උඩින් ගියා. on over. මේ වචන දෙකම අපි පාවිච්චි කරන්නේ උඩ කියන අර්ථය සඳහා. හැබැයි on කියන වචනය යම්කිසි මතු පිටක් පෘෂ්ඨයක් උඩ තියෙන දෙයක් ගැන කතා කරන්න අපි පාවිච්චි කරනවා. Books are on the table. පොත් ටික මේසේ උඩ. She is on the roof. ඇය වහලය උඩ. මේ අවස්ථා දෙකේදීම පොත් ටික තියෙන්නේ පෘෂ්ඨයක් මත, ඇය ඉන්නේ පෘෂ්ඨයක් මත. over චලනයක් සහිතව යමක් ඉහළින් ගමන් කරනවා නම් අන්න ඒක ගැන කතා කරන්න over කියන වචනය අපි පාවිච්චි කරනවා. He jumped over that fence. ඔහු ඒ වැටට උඩින් පැන්නා. වැටක් උඩින් පනිද්දී චලනයක් තියෙනවා. Birds are flying over the bridge. කුරුල්ලෝ පාලමට උඩින් පියාඹනවා. පියාඹද්දී චලනයක් තියෙනවා. මේ අවස්ථා දෙකේදීම පුද්ගලයෙක් ඉහළින් ගමන් කරනවා, කුරුල්ලෝ ඉහළින් ගමන් කරනවා. චලනයක් සහිතව ඉහළින් ගමන් කරන නිසා over කියන වචනය පාවිච්චි කරනවා. මීට අදාළ සම්පූර්ණ පාඩම ඔයාලට බලන්න පුළුවන් අපේ Viral Beam YouTube channel එකට ආවොත්.